WhatsApp පාවිච්චි කරනව නේද? ඉතින් සුපිරි වැඩ කෑල්ලක් කියලා දෙන්නද? සුපිරි මතක තියාගන්න ඕනේ. මේ ගැන දන්න අයට නෙමෙයි, නොදන්න එක්කෙනෙක් හරි ඉන්නවා නම් ඔයාටයි මේ වීඩියෝ එක. Hello hello my friends. ඉතින් මොකද වෙන්නේ? තෙරුවන් සරණයි කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ චමෝත් ෆිල්ම්ස් වෙතින් ගෙන එන ටෙක් කැටගරි එකට වීඩියෝ එකක් සමග. ඉතින් අපි වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉතින් අද මම අරන් ඇවිත් තියෙනවා WhatsApp එකේ සුපිරිම සුපිරි වැඩ කෑල්ලක්. ඉතින් ඔයාලගේ ෆෝන් එකෙත් WhatsApp mobile application එක අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. එතකොට ඔයාලගේ chat ඉස්සරහින් පෙන්නනවා. කවුරු හරි, ඒ කියන්නේ වැරදිමෙන් හරි මොකක් හරි ඔන්න ෆෝන් එක අතට ගියොත් ඔයා සමහර ලොක් එකක් දාලා නැති වෙන්න පුළුවන් ඔයාගේ පර්සනල් මොබයිල් ෆෝන් එක නිසා. එතකොට ඔයාගේ තියෙන ඔයාගේ පෞද්ගලික දේවල් සමහර විට වෙන කෙනෙක් දකින්න පුළුවන්. ඔයාගේ ෆෝන් එක සමහර විට ලොක් දාලා කරලා තියෙයි. නමුත් අර වගේ අවස්ථාවක් බැරි වෙලාවත් උදා වුණොත් අනිවාර්යෙන්ම ඔයාගේ පර්සනල් සියලුම ඩීටේල්ස් තව කෙනෙක් දැනගන්නවා. ඉතින් මම අද කියලා දෙන්නේ WhatsApp එකේ chat කාටවත් පේන්නේ නැති වෙන්න හයිඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් guys ඇත්තටම කිව්වොත් මේ ෆීචර් එක නම් මාරම විදිහට වටිනවා. අදින් පස්සේ කිසිම කෙනෙක්ට ඔයාගේ chat හොරෙන් බලන්න බෑ. ඉතින් මම දැන් කියලා දෙන්නම් ඒක කරන්නේ කොහොමද කියලා. මාර වගේ බං කුකුල්ලුන්ගේ වීඩියෝ එකක් ගන්න බෑ. හොඳයි එහෙනම් මගේ යාළුවනේ අපි වීඩියෝ එකට යමු. ඔයා දැනටමත් ඔයාගේ ඩිවයිස් එකට මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා නම් ඔයා කෙලින්ම ඇප්ලිකේෂන් එකට යන්න. එතකොට ඔයා ගොඩක් කල් නම් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ සමහර විට ඔයාලට අනිවාර්යයෙන්ම අප්ඩේට් එකක් ඇවිල්ලා ඇති. ඒ අප්ඩේට් එක ඔයා අනිවාර්යයෙන්ම ගහ ගන්න ඕනේ. මොකද ඒ අප්ඩේට් එක ගැහුවේ නැත්තම් මේ ෆීචර් එක මේ පහසුකම ඔයාට හම්බෙන්නේ නෑ. මොකද මේ අලුත් අප්ඩේට් එකෙන් තමයි මේ අලුත්ම ෆීචර් එක අපිට WhatsApp එකෙන් ලබා දුන්නේ. හොඳයි, ඔයා පාවිච්චි කරන දුරකථනය අදාළ Play Store එකට හෝ App Store එකට ගිහිල්ලා ඔයා සර්ච් කරගන්න WhatsApp කියලා. හරි, මං දැන්ටමත් ඔල්රෙඩි මගේ ඩිවයිස් එකට මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. මෙතනින් ඔයාගේ අප්ඩේට් කියලා තිබ්බොත් අනිවාර්යෙන් අප්ඩේට් එක ගහගන්න. හරි, අපි දැන් ඇප් එකට යමු. හරි, දැන් මගේ මේ තියෙන්නේ මේන් චැට් ටික. දැන් මට මෙතනින් මේ චැට් එකක් හයිඩ් කරගන්න ඕනේ. දැන් අපි මේ වීඩියෝ එකේ බලන්නේ කරගන්නේ කොහොමද කියලා. දැන් ඔයාගේත් මොකක් හරි චැට් එකක් හයිඩ් කරන්න. එතකොට මං උදාහරණයක් විදිහට මං උඩම තියෙනවා මේ නංගි කියලා. නංගි කියන චැට් එක මං ටච් කරන් ඉන්නවා. ටච් කරන් හිටියාම දකුණු පැත්තේ උඩින් තිත් තුනක් තියෙනවා. ඒ තිත් තුන ඔයා ටච් කරගන්න. ටච් කරගත්තාන් පස්සේ ලොක් චැට් කියලා තියෙනවා. ඒ ලොක් චැට් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ යටින් තියෙන කන්ටිනියු කියලා. ඔයා දෙන්න කන්ටිනියු. ඊට පස්සේ යූස් පැටර්න් කියලා තියෙනවා. ඔයාගේ සමහර විට සීක්‍රට් කෝඩ් කියලා තමයි මෙතෙන්ට එන්නේ. ඔයා එතෙන්ට කෝඩ් එකක් දෙන්න. දැන් මම මෙතන ඔල්රෙඩි මම කරලා තියෙන හින්දා මගේ මේ මොබයිල් අන්ලොක් පැටර්න් එක තමයි ඉල්ලන්නේ. ඔයත් ඔයාගේ පැටර්න් එකක් තියෙනවා. ඒ පැටර්න් එක මුලින්ම ඉල්ලනවා. ඊට පස්සේ ඔයා සීක්‍රට් කෝඩ් එක දෙන්න ඕනේ. හරි, ඔයාට ඉස්සරහට යත් තේරෙයි. යූස් පැටර්න් මං දෙනවා මගේ කෝඩ් එක පැටර්න් එක. හරි. දැන් ඔයාට පේනවා යාළුවනේ නංගි කියන චැට් එක හයිඩ් වෙලා තියෙනවා. එතකොට ඔයා මේ චැට් එකේ උඩට යද්දි ඔයාට පේන ලොක් චැට් කියලා එකක්. ඉතින් මේක හරියන්නේ නෑ නේ යාළුවනේ. එතකොට ෆෝන් එක කවුරු හරි ඔයාගේ ෆෝන් එක මොබයිල් එක අතට ගත්තම එයා WhatsApp application එක ඇතුළේ ලොක් චැට් කියලා උඩින්ම ඔයාට පේනවා. එතකොට එයා දැනගන්නවා ඔයා මොනවා හරි හංගලා තියෙනවා කියලා. එතකොට මං විශේෂයෙන්ම කියන්නේ මගේ යාළුවනේ මේකේ හොඳ වගේම නරකුත් තියෙනවා. මේකේ තියෙන නරක දේ ගැන නරක දේවල් ගැන මං ඉදිරි වීඩියෝ එකකින් කතා කරන්නම්. මගේ චමෝත් ෆිල්ම්ස් කියන Facebook page එක ෆලෝ කරලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. හරි, වීඩියෝ එකට යමු. ඔයා ලොක් චැට් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයා දුන්න සීක්‍රට් කෝඩ් එක පැටර්න් එක මෙතනට ඔයාට දෙන්න. හරි, අන්ලොක් වෙලා ඔයා හයිඩ් කරපු චැට් එක මෙන් තියෙනවා. හරි. එතකොට ආයෙ බැක් වෙන්න. එතකොට මේක අයින් කරගන්න ඕන අපි නේ. මේක අයින් කරගන්නේ කොහොමද කියලා දැන් බලමු. ඔයා නැවත ලොක් චැට් එකට ගිහිල්ලා ඔයා කෝඩ් එක දෙන්න. දුන්නායින් පස්සේ උඩ පීඩ එකක් තියෙන දකුණු පැත්තේ තිත් තුන. ඒ ඔයා තිත් තුන ටච් කරායින් පස්සේ චැට් ලොක් සෙටින් යන්න. සෙටින් ගිහිල්ලා හයිඩ් ලොක් චැට් කියන එක ටික් එක දාගන්න. යටින් ක්‍රියේට් සීක්‍රට් කෝඩ්. ඔයා දැන්ටමත් ඔල්රෙඩි සීක්‍රට් කෝඩ් එක දීලා තියෙන්නේ. ඒ දෙන කෝඩ් එක තමයි මෙතන දෙන්න තියෙන්නේ. හරි, මං දැන් මෙතෙන්ට උදාහරණයක් විදියට දෙනවා. චමෝත් ෆිල්ම්ස් ෆලෝ. මේ try again. නැවතත් චමෝත් ෆිල්ම්ස් ෆලෝ ඩන්. ඕකේ. ඔයා බැක් වෙලා බලන්න දැන් ඔයාගේ මේ චැට් එකේ චැට් ලොක් කියන ෆීචර් එක හයිඩ් වෙලා තියෙනවා. ඉතින් මේක සුපිරිම වැඩක් යාළුවනේ. ඔයා මේක හරි විදිහට පාවිච්චි කරන්න. එතකොට ඔයා මේකට යන්නේ කොතනින්ද? ඔයාගේ උඩ තියෙන සර්ච් බාර් එක. ඔයා සර්ච් බාර් එක ටච් කරගෙන ඔයා දුන්න සීක්‍රට් කෝඩ් එක මෙතනින් ටයිප් කරන්න. චමෝත් ෆිල්ම්ස් ෆලෝ. ඔය විදිහට මගේ මං දුන්න සීක්‍රට් කෝඩ් එක දුන්නා මුලින් ලොකට් චැට් අන්ලොක් වෙලා තියෙනවා ඔයාලට පේනවා. ඔයාගේ ටච් කරගත්තාම ඔයා මෙතනින් හයිඩ් කරන සියලුම චැට් මෙතන තියෙනවා. ඔයාට මේ චැට් එකක් නැවතත් මේන් මෙනු එකට ගන්න ඕන නම් සුළු දෙයයි තියෙන්නේ. ඔයා අදාළ ටච් අදාළ ඩවුන් ඔයාට අදාළ චැට් එක ටච් කරන් හිටියම නැවතත් දකුණු පැත්තෙන් ඉරි තුනක් තියෙනවා. ඒ ඉරි තුන ටච් කරායින් පස්සේ අන්ලොක් චැට් කියලා තියෙනවා. හරි, ඒක දීලා ඔයාගේ පැටර්න් එක දෙන්න තියෙනවා. පැටර්න් එක හෝ කෝඩ් එක. හරි, චමෝත් ෆිල්ම්ස් ෆලෝ. ඕකේ, කන්ටිනියු දෙන්න. හරි. නැවතත් මේන් මෙනු එකට චැට් එක ගිහිලා තියෙනවා. ඕකේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් යාළුවනේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. එතකොට මේ වීඩියෝ එකෙන් කවුරු හරි වැඩක් ගත්තා නම් මට මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා යන්න. එතකොට මගේ Facebook page එක චමෝස් ෆිල්ම්ස් කියන Facebook page එක ෆලෝ කරලා. සපෝට් එකක් දෙන්න යාළුවනේ. ඉස්සරහට සුපිරි වීඩියෝ ටිකක් ගේනවා. සුපිරි ටෙක් වීඩියෝ ටිකක් ගේනවා. ඔයාලට වටින වීඩියෝ ටිකක් ගේනවා. චමෝත් ෆිල්ම්ස් Facebook page එක ෆලෝ කරලා තියාගන්න යාළුවනේ. ඉතින් සපෝට් එකක් දෙන්න. හරි. දවස සුබ වේවා. එහෙනම් ඉතින් guys, මේ වගේ දැනුම තියෙන වටින වීඩියෝ ඉස්සරහටත් ගේනවා. සුපිරි වීඩියෝ ටිකක් දානවා ඉස්සරහට. ඒ වීඩියෝත් ඔයා ගාවට ගෙන්න ගන්න ඕන නම් පහළින් තියෙන ෆලෝ බටන් එක බලලා ෆලෝ කරලා වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. චමෝත් ෆිල්ම්ස් Facebook page එකට එකතු වෙන්න. ඉතින් වැඩි කතා And make the radio play. Girl, you know I want your love. Your love was handmade for somebody like me. Come on now, follow my lead.